අලුතෙන් වීඩියෝ කරන්න හිතුවා. ඒ මෙන්න මේ Abans TV මේකේ ඔන් වෙනවා බල්බ් එකපත් වෙනවා රතු පාට. එතනින් එහාට ඩිස්ප්ලේ ඔන් වෙන්නේ නැහැ. මං ප්ලග් කරලා බැලුවා. ප්ලග් කරාම තමයි මේක දැක්කේ. ඊට පස්සේ මං මේක මේ විදිහටම මේ අරගෙන ඒ කියන්නේ මදර් බෝඩ් එකේ තමයි අවුල තියෙන්නේ. පවර් බෝඩ් එක නෙමෙයි මදර් බෝඩ් එක. අපි බලමු. මම මේක ටීවී එක ගලව ගත්තා. මෙන්න මේ බෝඩ් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේකේ තියෙන මෙන්න මේ පින් 8 IC එක ගහ ගන්න වෙනවා. අපි බලමු මේ IC එක ගහගෙන ටීවී එක ඔන් වෙයිද කියලා. මම ඔන්න ඒක පන්න ගන්න හදන්නේ. මොඩ් ගන්න එක මේ වගේ තියාගත්තා. ඊට පස්සේ මේකට මේ බෙස් මේන් ටිකක් ගා ගන්න වෙනවා. එතකොට හොඳට ගැලවෙනවා මේකේ. අපි බලමු මේක ගලවගෙන රිපේස් කරන්න කොහොමද කියලා. දැන් මේකට අලුත් එකක් මේකට දාගන්න වෙනවා. ඉන්නට IC එක. මේකෙන් තමයි ගොඩක් වෙලාවට මේ බෝඩ් එක ඔන් වෙන්නේ නැත්තේ. මොකද මෙතනින් සප්ලයි එනවා. ඒ සප්ලයි මේකේ නැති වුණාට පස්සේ මේක ඔන් වෙන්නේ නැති වෙනවා. අපි බලමු මේකට අලුත් එකක් දාගෙන. මේක තමයි මම ගහ ගන්න හදන්නේ. දැන් මේකට ගහ ගන්න කලින් මේකට නැවත මේ බේස් ටිකක් නැවත ගහ ගන්න වෙනවා. මේක හොඳට එතකොට ඊයන් ටික හොඳට උණුපත් වෙලා ටක් ගාලා ඇලෙන්න ගන්න මේ බෑස් වෙනවා. ඒ නිසා මේන් ටිකක් ගහ ගන්නම ඕන. ඔබ මතක තියාගන්න ඕන මේක ගලවද්දි කොයි පැත්තටද තියෙන්නේ ඒ ටික අලුත් එකේ තියෙන පැත්ත මේකේ තියෙනවා මේ ඩොට් එකක් අලුතෙන් ගත්තාම මේකේ තියෙනවා මේ බලා ගන්න මේකේ තියෙනවා ඩොට් එකක් ඒ ඩොට් එක එන්න ඕන මේ බෝඩ් එකේ තියෙන ඊතලයක් මේ ඊතලයට තමයි මේ ඩොට් එක සෙට් වෙන්න ඕනේ එහෙම තියලා මේක පාස් ගන්න ඕනේ
හරි මම අන්න ඒක ගහගත්තා. දැන් මේකේ තියෙන මේ පේස්ට් ටික ඉවත් කරගන්න ඕන. හොඳ බ්‍රෂ් එකක් දාලා හොඳට බ්‍රෂ් කරගෙන අපි මේක ටීවී එකට දාලා බලමු. මේ සේරම වයර් ටික කනෙක්ෂන් ටික දුන්නා. ඊළඟ අපි මෙහෙම තියලා ඔන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. බෑ ඒත් බෑ ඩිස්ප්ලේ එක. ඒකේ පින්නට IC එක ගැහුවා. ගහලා දැන් අපි මේක ප්ලග් කරගන්න බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. ටීවී එක ඔන් වෙනවා. ටීවී එකේ power button standby light එක නම් පත්තු වෙනවා. ටීවී එක ඔන් වෙනවා. එහෙනම් අපි කරපු වැඩේ හරි. ඒ power ඒකේ තමයි එනම් ප්‍රශ්නේ තියෙන්නේ.